සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඇත්තටම ඔයගොල්ලෝ දන්න මගේ thumbnail එක දැක්කනම් මොකද්ද වීඩියෝ එක කියලා. ඇත්තටම ඔව් watch time කියන්නේ ගොඩාක් කට්ටියට ප්‍රශ්නයක්. ගොඩාක් කට්ටියට පුළුවන් subscribe 1000 නම් මාසෙන් මාස දෙකෙන් හදාගන්න. ඒ වුණාට watch time 4000 පැය 4000 ගොඩාක් අමාරුයි හදාගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ channel එකක් දැන් පටන්ගෙන තාමත් watch time තියෙන්නේ 1952. 1952 තාම භාගයක් වගේ තමයි watch time ඇවිල්ලා තියෙන්නේ. ඒ watch time සමහර වීඩියෝ වලට විතරයි ඇවිල්ලා තින්නේ. ටිකක් කට්ටිය බලපු හින්දා ඇවිල්ලා තියෙන්නේ. මෙහෙමයි. watch time හදාගන්න පුළුවන් අපිට VPN දාලා. VPN දාලා 100%ක් safe. මම දන්න හින්දා කියන්නේ 100% safe watch time හදාගන්න පුළුවන්. හැබැයි මම තව දෙයක් කියන්න තියෙනවා. දැන් ගොඩක් කට්ටියට එකපා ඉක්මනටම channel එකක් monetization කරගන්න හරි ආසයි. ඒ කියන්නේ ඉන්න කැමති නෑ. channel එක ටක් ගාලා monetization කරගන්න ඕන බලන් ඉන්න බෑ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි තමන් විසින්ම watch time හදාගත්තට පස්සේ ඒ හදන කාලේ channel එක up වෙනවා. ඒ කියන්නේ එකපාරට channel එකට watch time වෙනකොට channel එක ranking වෙන්න බලනවා. ඒ කියන්නේ channel එක ඉස්සරහට යනවා. channel එක උඩට එනවා. ඒ කියන්නේ watch time දෙනකොට දැන් අපි කියන්නේ දැන් මේ සාමාන්‍ය මේ last video performance average සාමාන්‍යයෙන් analyze වලට ගියාට පස්සේ මේ පේනවා ඇති summary බැලුවොත් දැන් එක වීඩියෝ වලට එක විදිහට තමයි views එන්නේ. දැන් සාමාන්‍යයෙන් මේ subscribe එකයි ඇවිල්ලා තියෙන්නේ. ඒ මම අන්තිමට දාපු වීඩියෝ එකට දැන් අපි total බැලුවොත් ඒ කියන්නේ ඔක්කොම බැලුවොත් දවස් 28 summary එක බැලුවොත් පේනවා ඇති දවස් 28ටම watch time 225යි ඇවිල්ලා තින්නේ. ඒතකොට views 3000 ගාන ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන ඕගොල්ලන්ට දැන් අපි watch time දාන ගත්තොත් මෙන්න මේ වගේ කොළ පාටට පෙන්නනවා. ඒ කියන්නේ අප් වෙනවා. දැන් මේකේ අප් වෙන්නේ නැහැ. මේක ටිකක් අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ මම watch time දාන්නේ නැහනේ. ඕගොල්ලන්ට මම කියන දේ තේරෙන්නේ නැති. මම watch time දැම්මේ නැහැ. මේවට VPN දාලා watch time දාන්නේ නැහැ. දාන්න නැති හේතුවක් තියෙනවා. ඇත්තටම අපි watch time දැම්මට පස්සේ තමන් විසින් දැම්මට පස්සේ ඉක්මනට මොනිටයිසේෂන් කරගන්න පුළුවන්. ඒ වුණාට channel එක බලන කට්ටිය අඩුයි ඊට පස්සේ. ඊට පස්සේ අපේ channel එකේ ranking බහිනවා. ranking බහිනොත් channel එකට මුකුත් වෙන්නේ නැහැ. channel එක algorithm එකට කවුරු හරි search කරොත් වීඩියෝ එකක් search කරා channel එක එළියට එන්නේ නැහැ. අර ඒ වගේ පොඩි දේවල් තියෙනවා. මම ඒ දේ කියන්නත් ඕනේ. දැන් ඒ දේ කියලා දෙන්න තමයි මම මේ watch time දාන විදිහත් ඕගොල්ලන්ට කියලා දෙන්නේ. ඒකත් මතක තියාගන්න. හරිද? watch time 100% sure මම මේ කියන විදියෙන් VPN දාලා කරන එකෙන් watch time එක එනවා. හරියට කරොත් දවස් 5කින් watch time පැය 4000 හදා ගන්න පුළුවන්. දවස් 5යි යන්නේ. හැබැයි මේක laptop වලට විතරයි පුළුවන්. computer එකක් තියෙනවන සාමාන්‍යයෙන් හොඳ ඉන්ටර්නෙට් එකක් තියෙනවන VPN නම් ලංකාවේ මම use කරන්නේ මේ රටේ නේ හින්දා වෙන VPN ලංකාවේ VPN ගොඩාක් තියෙනවා. ඕගොල්ලෝ Google Chrome එකට දාලා ඕගොල්ලන්ට ඕන VPN එක use කරන්න පුළුවන්. මම කරන විදිය කියලා දෙන්න. හරිද? පළවෙනි දේ. ඕගොල්ලන්ට ඕන ඉස්සෙල්ලම අනිවාර්යෙන් පැයක විතර වීඩියෝ එකක්. පැයක ප්ලේලිස්ට් දාන්න යන්න එපා. පැයක විතර වීඩියෝ එකක් කියන්නේ ඒ වීඩියෝ එක අනිවාර්යෙන් ඕගොල්ලෝ ඒ වීඩියෝ එක අනිවාර්යෙන් තමන්ගේ පේස් එකත් එක්ක හදන්න බලන්න. පේස් එකයි වොයිස් එකයි. මම ඕගොල්ලන්ට කියන්නම්. ලයිව් ස්ට්‍රීම් එකක් එන්න, ලයිව් ස්ට්‍රීම් එකක් ලයිව් වෙන්න, ලයිව් ඇවිල්ලා කට්ටියත් එක්ක ඔයගොල්ලෝගේ channel එකේ තියෙන දෙයක් එක්ක මොන හරි දෙයක් කතා කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ subscribe ලත් එක්ක කතා කරන්න. කවුරුත් ආවේ නැතුණට කමන්න ඔයා ඉන්න. ඒක පේන්න ඉන්න ඔයා කතා කරන්න මොන හරි දෙයක් කතා කරන්න. නැත්තම් මොන හරි දෙයක් කියලා දෙන්න. අපි කියමු සාමාන්‍ය මොකක් හරි explain කරන්න. රටේ තත්ත්ව ගැන කතා කරන්න. නැත්තම් තව දෙන්නෙක් එකතු වෙලා හැබැයි ඔයා ඉන්නනෝ දෙන්නෙක් එකතු වෙලා ඔයගොල්ලෝ දෙන්න මොකක් හරි සාකච්ඡා කරන පැයක විතර වීඩියෝ එකක් හැබැයි කරන්න ඕන. ඕකේ? පැයක විතර අනිවාර්යෙන් වීඩියෝ එකක් අනිවාර්යෙන් ඕන. පළවෙනි දේ එක. දැන් ඔයගොල්ලෝ පුළුවන් වීඩියෝ එක හදන විදිය. මං කිව්වේ පැයක විතර වීඩියෝ එක පේනවා ඇති. watch time කියන දේ YouTube එකෙන් ගන්න මෙහෙම. public valid public watch hour. what count as valid public watch hour? කියන්නේ public watch hour කියලා ඒගොල්ලෝ count කරන්නේ මොනවද? watch hour gained from loan from video you are set public. public එකට දාපු වීඩියෝ ටික විතරයි ගන්නෙ. හොඳට මතක තියාගන්න. private video වල
අපි ප්‍රයිවට් දාන ඒවල watch time count වෙන්නේ නැහැ. unlisted වීඩියෝ වල watch time count වෙන්නේ නැහැ. ඔයා වීඩියෝ delete කරොත් ඒ වීඩියෝ වල watch time count වෙන්නේ නැහැ. ad campaign ඒ කියන්නේ අපි ඔර සල්ලි දීලා Google එකට ad play කරනෝනේ ඒ වල watch time count වෙනවා. YouTube short වල එන watch time count වෙනවා. live stream are not unlisted, delete or not convert or VOD video not demand. ඒ කියන්නේ live stream වලත් අපි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් කරලා ඒක අපි ප්‍රයිවට් දානවා. එහෙම දාන්න එපා. ඒක දැම්මොත් එන්නේ නැහැ කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේ ටික තමයි ඒගොල්ලෝ බාන්නේ. ඒ වගේම YouTube එකේ මොනිටයිසේෂන් කරනකොට ඒගොල්ලෝ බලන්නේ වැඩිපුරම views ආපු වීඩියෝ එකයි වැඩිපුරම watch time ආපු වීඩියෝ එකයි. අන්න ඒක තමයි මම කියන්නේ ඔයගොල්ලන්ට වැඩිපුරම views අරගෙන watch time ගන්න කියන්නේ ඒක තමයි pace එකයි voice එකයි තියනකොට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මොනිටයිසේෂන් ගන්න පුළුවන්. ඉතින් අර මම පොඩි අයිඩියා එකක් දෙන්නම්. ඔය සින්දු දාන කට්ටියට සින්දු 3-4ක් විතර දාලා සින්දු 4ක් දාලා එක දවසක් ලයිව් ස්ට්‍රීම් එකක් කරන්න පැයක විතර. අන්න ඒකට watch time දාන්න. ඔයගොල්ලෝගේ channel එක මොනිටයිසේෂන් කරගන්න පුළුවන්. මොකද වැඩිපුරම watch time ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලෝගේ pace එකයි voice එකයි තියෙන එකට නම් YouTube එකෙන් බලනවා මේගොල්ලෝ මේ audience ලා බලන්න කැමති මෙයාගේ මේ වීඩියෝ අර වීඩියෝ නෙවෙයි අරව ගණන් ගන්න. ඒකට තමයි ඒගොල්ලෝ මොනිටයිසේෂන් දෙන්නේ. හරි දැන් මම ඔයගොල්ලන්ට ඒක explain කරනවා. මම කරන විදිය හරියටම කියලා දෙන්න. මගේ Google Chrome එකක් තියෙනවා. ඒකේ මම තියන්නේ simmate කියලා. මේක බලා ගන්න simmate කියලා. මේකත් ඔයගොල්ලෝ use කරන්න පුළුවන්. ඒකේ free දෙනවා country 3-4ක් විතර. ජර්මනි දෙනවා, රුමානියා දෙනවා, සිංගප්පූරු දෙනවා, US දෙනවා. මේ තුන free. මේක unlock කරන්න ඔයගොල්ලන්ට පුළුවන් ඩොලර් 60 ගණක් විතර යනවා. මේක unlock කරගත්තොත් ඕන country එකක් දාලා watch time දෙන්න පුළුවන්. ඉතින් මේ country හතරත් මම නම් කියන්නේ ඇති. මේ සිංගප්පූරු, රුමානියා කියන්නේ මේ දෙක හොඳම වැඩ කරන. US නම් එච්චර වැඩ කරන්නේ නැහැ. හරිද? US නම් එච්චර වැඩ කරන්නේ නැහැ. මෙන්න මේ දෙක නම් හොඳට වැඩ කරන VPN දාලා කරන්න පුළුවන්. එතකොට simmate ඔක හොඳට බලා ගන්න. මම යනකොට මේක ඔයගොල්ලන්ට ඉන්ඩිකේට් කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මෙහෙමයි කරන්නේ. දැන් මගේ මේ එක Google Chrome එකක්. හොඳට මේක බලා ගන්න. හරිද? මේක එක Google Chrome එකක්. දැන් මට මේ වගේ Google Chrome 5ක් විතර හදාගන්න. වැඩිපුර හදන්න එපා. ඔයගොල්ලන්ගේ net එක ස්පීඩ් නැති වෙයි. තව දෙයක් තමයි VPN එකේ වැඩ කරේ නැතොත් දැන් අපි කිව්ව අද watch time දැම්ම නම් හෙට ඇඩ් වෙනවා. හැබැයි VPN එකේ වැඩ කරේ නැතොත් ඊට පහුවෙනිද watch time ටික අයින් වෙනවා. ඒකම මතක තියාගන්න. channel එකට මුකුත් වෙන්නේ නැහැ. හරිද? දැන් ඉස්සෙල්ලම අපිට කරන්න තියෙන්නේ අපිට ඕන මේ වගේ Google Chrome profile 5ක් විතර හදාගන්න. තව එකක් email ඕනේ නැහැ. දැන් ඔයගොල්ලෝගේ දැන් එකක් දැන් Google Chrome එකේ තියෙනවනේ ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ පේන ඇති මම හදපු 1 2 3 4ක් හදලා. මේ මෙතන add කියලා තියෙන්නේ. මෙන්න මේ add කියන තැන ක්ලික් කරන්න. හරිද? දැන් මේ තව Google Chrome එකක් කරන්න මේ sign in වෙන්න ඕනේ නැහැ. Okay? sign in වෙන්න ඕනේ නැහැ. එතකොට continue without account කියන එක දෙන්න. Okay? දීලා මෙතන නමක් දෙන්න. දැන් ඔයගොල්ලෝගේ මම දෙනවා nivik 1.1 කියලා. Okay? done දෙනවා. දැන් ඔන්න අලුත් එකක් හැදලා තියෙනවා. දැන් පේනවා ඇති මේ. පේනවද ඔයගොල්ලෝ මේ පේනවා ඇති. දැන් තව එකක් හැදුණා මේ. තව එකක් හැදලා තියෙනවා. දැක්කද? දැන් ඒ වගේ ඕගොල්ලෝ හදාගන්න 5ක්. ඒ වගේ ඇඩ් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් 5ක් හදාගන්න. එතකොට ඕගොල්ලන්ට Google Chrome 5ක් තියෙනවා. එතකොට ලේසි. දැන් හදාගෙන ඉන්න මේ පේන්නේ නැති මේ පොඩි එකක්. හරිද? එතකොට මේක පොඩි එකක්. මම දැන් මේක පොඩි කරගන්නවා. හරිද? ඔයගොල්ලන්ට පෙන්නන්න. දැන් මේකත් මම පොඩි කරගන්නවා. ඕකේ. දැන් ඔන්න මම දෙකක්. දැන් ඒ වගේ ඔයගොල්ලෝ හදන ගානට දැන් අපි කියමු 5ක් හැදුවනම් 5ක් තියෙනවා. දැන් මේකේ දැන් මම මේකේ හදලා දෙන්නේ. දැන් ඒක මේකටත් දැන් මේ Google Chrome එකට simmate කියලා simmate VPN එක Google Chrome කියලා ගහලා ඉවර වෙලා
ඒක ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න මේ මෙතට එනවා එතකොට. හරිද? ඒකත් මේ වගේ ඒවි මේ ඔයගොල්ලෝගේ ප්‍රොෆයිල් එකට. හරිද? ඒ වගේ පහක් ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මම මේකෙන් පෙන්නන්න. මම ආරක ඩවුන්ලෝඩ් කරන්න යන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයගොල්ලෝගේ VPN එක ඔන් කරනවා. ඕකේ? VPN එක ඔන් කරන පේනද මේ නිවික් 1 කියලා ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ VPN එක ඔන් කරා. හරිද? ඔන්න දැන් මම VPN එක ඔන් කරා. ඊට පස්සේ Google එකේ ඕගොල්ලෝගේ channel එකට අදාළ දේ හොයන්න. මම හොයනවා how to get subscriber YouTube කියලා ගහලා ඉවර වෙලා මම ගහනවා සිංහල කියලා. හරිද? සිංහල කියලා ගහන්නේ මම සෑම මගේ YouTube වීඩියෝ එකම සිංහල කියලා ගහන. එතකොට Google එකේ වුණත් සර්ච් කරනකොට එනවා. ගොඩක් කට්ටිය එහෙම තමයි සර්ච් කරන්නේ. දැන් මම ඔයගොල්ලෝ පෙන්නන්නම් මගේ වීඩියෝ එක අනිවාර්යෙන් එන්න ඕන. දැන් අපි බැලුවොත් මොකද VPN එක ඔන් කරාට පස්සේ අපේ මැෂින් එක ටිකක් ස්ලෝ වෙන පේනවා ඇති මේ මගේ වීඩියෝ එකක් ආවා. එහෙම බලලා ඉවර වෙලා ඔයාගේ අර පැයක හදපු වීඩියෝ එක තියෙනවා. ඒක මෙහෙම ඔන් කරගන්න. හරිද? ඔන් කරගෙන මෙතනින් යන්න. ඕකේ? එතනින් සර්ච් කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ වීඩියෝ එක ගන්න. මම කියන දේ ඔයගොල්ලෝ තේරෙනවා ඇති. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ හැම එහෙකින්ම Google Chrome එකේ හැම එහෙකින්ම ඒ වීඩියෝ එක ප්ලේ කරන්න. දැන් අපි කියමු මේකේ රුමේනියා මේකෙත් රුමේනියා දානකොට ඔක්කොම රුමේනියා දාන්න. VPN එක ඔක්කොම රුමේනියා දාන පහේම. දාලා ඉවර වෙලා පැයක් වීඩියෝ ප්ලේ කරන්න. එතකොට දැන් ඔයා පහක් හදලා පැය ගානේ ප්ලේ කරොත් පැය පහක් එනවා. මං කියන දේ තේරෙනවද? ඔයා 10ක් හැදුවොත් පැය ගානේ ප්ලේ කරොත් පැය 10ක් එනවා. දවසට ඔයා පැය 10ක් එහෙනම් 10ක් හදලා ඔයාගේ net එක ස්පීඩ් නම් ඔයගොල්ලෝගේ කම්පියුටර් ස්පීඩ් නම් 10ක් හදලා ඔයගොල්ලෝ 10ක් ප්ලේ කරන්න. දවසට පැය 10 ගානේ ගන්න පුළුවන්. දවසට 10 ගානේ ගත්තොත් සතියට පැය 70යි. ඉතින් මං කියන්නේ ඔයගොල්ලෝ Google Chrome හදන ගානට තමයි මේක සෙට් වෙන්නේ. ඉතින් මං අර කිව්ව කම්පියුටර් ස්ලෝ වෙන හින්දා පහක් හදන්න කියලා. අර ඒ වගේ හදන ගානට ඔයගොල්ලෝට watch time එක හදා ගන්න පුළුවන්. මම අර කලින් කිව්වා watch time හදාගත්තත් පොඩ්ඩක් channel එක ranking බහින ඊට පස්සේ අඩු වෙනකොට ඊට පස්සේ ඔයගොල්ලෝගේ channel එක ඉතින් share කරලා Facebook එකේ share කරලා ඉක්මනට up කරගන්න. එතකොට මේක හරියනවා. ඔන්න ඔහොම තමයි watch time හදාගන්නේ 100ට 100ක් sure. මොකද මම කරපු හින්දා මම කියන්නේ මම දන්න හින්දා කියන්නේ මම කලින් channel එකෙත් මගේ කලින් නැතු channel එකේ මම මේ විදිහට තමයි watch time හදාගත්තේ. ඇත්තටම channel එක නැතුනේ මගේ AdSense එකේ ගැටලුවක් හින්දා වෙන channel එකක් මම AdSense එකට කනෙක්ට් කරලා තුණා. ඒ ඔරිජිනල් AdSense එක තමයි මගේ නිවික් ටියුබ් channel එක තුනේ. ඒක හින්දා තමයි ඒක ඒගොල්ලෝ ටර්මිනේට් කරේ. ඒක තමයි හේතුව. වෙන channel එකක් එකට ඇඩ් කරපු හින්දා තමයි ඒක මේ වුනේ. ඒ channel එකේ වෙන වීඩියෝ එකක් දාලා ඉන්දියාවෙන් එකට copyright claim එකක් දුන්නා. ඒකයි මගේ channel එකත් එක්කම නැතුනේ. එහෙනම් ඔයගොල්ලන්ට මම කියලා දුන්නා කොහොමද watch time හදන්නේ. ඇත්තට මේක මේ මාර සාර්ථකයි. ගොඩක් කට්ටිය දන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ දැනගත්තා. ෆෝන් වලින් නම් කරන්න බෑ මේක. ෆෝන් වලින් හොඳම දේ යාළුවගේ ෆෝන් වල පැයක වීඩියෝ එකක් හදලා ඔයගොල්ලෝ කියන මචං මේ වීඩියෝ එක ප්ලේ කරපන් කියලා. පැය දවසට පැය ගානේ ප්ලේ කරොත් ඔයගොල්ලෝ ඉක්මනට watch time ටික හදා ගන්න පුළුවන්. තේරෙනවද මං කියන්නේ? ඉතින් මේ ක්‍රමයේත් ඔයගොල්ලෝ අත්හදා බලන්න. අත්හදා බලලා මට කමෙන්ට් එකක් දාන්න. අයියේ watch time එනවා. සතියක් විතර කළා එක දිගට සතියක් විතර එක දිගට කළා. දවස් දෙකක් විතර watch time දාන්න එපා. චුට්ටක් බ්‍රේක් එකක් දෙන්න. ආපහු පටන් ගන්න. ඒ වගේ ඒතර YouTube එකට හොයාගන්න බෑ කොහොමත්. හරියට VPN change වෙනවනම් කොහොමත් YouTube එකට හොයාගන්න බෑ watch time එක. ඉතින් ඔයගොල්ලෝ ඉක්මනට watch time ටික හදාගන්න පුළුවන්. ඊට පස්සේ subscribe ටික නම් ඉක්මනට හදාගන්න පුළුවන්. ඊට පස්සේ channel එක monetization කරගන්න පුළුවන්. මතක තියාගන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් තමන්ගේ page එකයි voice එක වීඩියෝ එකක් දාන්න. ඇත්තට මම දාන්නේ නැත්තේ මම watch time දාන්නේ නැහැ. මොකද මට ඕනේ නැහැ watch time දාන්න. මට හදිස්සි නැහැ. audience එකත් එක්ක තමයි මම මේ channel එක හදන්නේ. audience එකත් එක්ක ගානට ගිහිල්ලා එතකොට මට audience එකක් ඉන්නවා. හරියට වීඩියෝ එකක් දැම්මට පස්සේ ඒ ගානට එන හින්දා තමයි මම ඔහොම තියන්නේ. නැත්නම් මම watch time ටික දාලා ඉක්මනට channel එක monetization කර ගන්නවා. එහෙනම් මම හිතනවා සිළු දනාටම මගේ වීඩියෝ එක වැදගත් වෙන්න ඉතින් අනිවාර්යෙන් අත්දැක බලන්න. එහෙනම් සිළු දනාටම දරුවන් සරණයි. හැමෝම අලුත් වීඩියෝ එකකින් cheers.